ආයිබෝවන් හැමෝටම අද දවසේ ඔයගලන්ට එක බිට්කොයින් මාකට් එක අප්ඩේට් එකක් අරගෙන මම ආවා. බලමු මාකට් එක ඔය වගේ සිටුේෂන් එක තියෙන්නේ කියන සම්බන්ධයෙන්. අපිට පේනවා දිගින් දිගට මාකට් එක ඊයේ දවසේ මාකට් එකට ගොඩක් බේරිෂ් පැත්තට කන්වර්ට් වෙලා තියෙනවා මාකට් එක. අපි වොලියුම් එකත් එක චෙක් කරලා බලමු. වොලියුම් එකත් ඇතරම හොඳ වොලියුම් එකේ මාකට් එකේ සෙල් එකක් වෙනවා. ඉතින් මේක ටිකක් ක්‍රිටිකල් සිටුේෂන් එකක්. මේ වගේ සිටුේෂන් එක අපිට මේ වගේ අවස්ථාවක් ඊයේ එන්ඩ් එක අවසානයේ මේ විදිහට මාකට් එකෙන් එක්සිට් වෙන එක අපි එච්චර සුබදායක නැහැ. ඉතින් අපිට දැනට ගත්තොත් එහෙම අපිට බලන්න පුළුවන් හැකියාවක් තියෙන. අතන මාකට් එක අපි අර කලින් අඳගත්තු ට්‍රෙන්ඩ් ලයින් එකෙන් හෝල්ඩ් කරගෙන ඉන්නවා. ඉතින් මේක හෝල්ඩ් කරන් ඉන්න හැකියාවක් හම්බුනොත් සහ ඉතින් අප් මොමන්ට් එකක් එන්න හම්බුනොත් ඒක ගොඩක් හොඳ පොසිබිලිටි එකක් මේ මාකට් එකට හොඳ සිටුේෂන් එකක් වෙයි. ඉතින් අපිට බලන්න පුළුවන් මේකේ අපි RSI අරගෙන බැලුවොත් අපිට RSI වලත් යම් අපිට පේන දකින්න පුළුවන් හැකියාවක් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් එතන ලොකු බුලිෂ් ඩයිවර්ජන්ස් එකක් හැදෙන ස්වභාවයක්. ඉතින් ඒකත් යම් පොසිබිලිටි එකක් තියෙනවා. අපි මේකේ 4 hour chart එකකට පොඩ්ඩක් ගිහිල්ලා බලමු. අපිට ඒතර බලන්න පුළුවන් මේ 4 hour වලත් සිටුේෂන් එක ගත්තොත් එහෙම ඇත්තටම 4 hour chart එකෙත් අපිට පේනවා මෙතනින් මේ සෝන් එක අපි කලින් අඳගත්තු සෝන් එක ඒකත් එක්ක මේක හෝල්ඩ් කරගෙන ඉන්නේ. ඉතින් මේක හෝල්ඩ් කරගන්න එක ගොඩක් ඉම්පෝටන්ට් වෙනවා මාකට් එක මූව්මන්ට් එක අපිට බලාපොරොත්තු වෙන්න සිද්ධ වෙනවා නම්. ඉතින් අපි මෙතනදී ගිහිල්ලා බැලුවොත් ඩයිවර්ජන්ස් වලටත් ඇත්තටම මෙතන හොඳ බුලිෂ් ඩයිවර්ජන්ස් එකක් හැදෙනවා. අපිට පේනවා මෙතන ළඟම ආසන්නයේ තවත් බුලිෂ් ඩයිවර්ජන්ස් එකක් හොඳටම හැදෙනවා. ඉතින් ඒක ගොඩක් හොඳ සිග්නල් එකක් වෙයි. මෙතනින් අපිට ලෝ එකක් හදාගන්න හැකියාවක් හම්බුනොත්. ඉතින් ඒක ගැන අවධානය යොමු කරන්න. ඉතින් ඇත්තටම මම හිතන විදිහට මේක සේෆ් එන්ට්‍රි එකක් විදිහට අපිට ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ සිටුේෂන් එකකට ආවොත් එහෙම මාකට් එක ඇත්තටම අර අපි කලින් කතා කරපු ගෝල්ඩන් පොකට් සෝන් එක. ඉතින් ඒකෙන් ඇත්තටම මම ඒක බ්‍රේක් අවුට් එකක් කරන්න හැකියාවක් හම්බුනොත් අපිට එන්ට්‍රි එකක් ගන්න පුළුවන් වෙයි කියලා මම දන්නවා කියන්නේ. නමුත් අපිට ඒකට ඔපචුනිටි එකක් හම්බුනේ නැහැ. ඊයේ දවස් ඇතුළත ඇත්තටම ඒ සෝන් එක බ්‍රේක් කරන්න හැකියාවක් හම්බුනේ නැහැ. ඒකයි මම කිව්වේ මේ ගොඩක් ඉම්පෝර්ටන්ට් සෝන් එකක් කියන එක. ඇත්තටම අපිට මේ වගේ සේෆ් එන්ට්‍රි එකකට යනවා නම් අනිවාර්යයෙන් මේ වගේ සෝන් එක බ්‍රේක් අවුට් එකක් වෙලා රීටෙස්ට් එකක් වුණොත් අපිට ඇත්තටම at least 1 hour වලින්වත් ඒක අපිට හොඳ ඔපචුනිටි එකක් ඒ මාකට් එකේ ට්‍රෙන්ඩ් එකකට කන්ෆර්මේෂන් එකක් ගන්න. ඉතින් නැත්නම් ඇත්තටම ඔයගොල්ලන්ට ෂෝට් පොසිෂන්ස් වලට වගේ එන්ට්‍රීස් ගන්නවා නම් ඇත්තටම ඔපචුනිටිස් තියෙන අවස්ථා දෙකක් අපිට බලන්න පුළුවන්. එකක් තමයි මේ සෝන් එකෙන් බ්‍රේක් අවුට් එකක් කරලා රීටෙස්ට් එකක් වුණොත් ඇත්ත මේ ට්‍රෙන්ඩ් ලයින් එක ඇතුළට ඇවිල්ලා අනිත් සෝන් එක තමයි මෙන්න මෙතනින් මේ කප් මූව්මන්ට් එකක් වෙලා මේ සෝන් එක රිජෙක්ට් වුණොත්. ඉතින් එහෙම වුණොත් එහෙම ඔයගොල්ලන්ට අවස්ථාවක් තියෙනවා. නැවත වරක් ඔපචුනිටි එකක් තියෙනවා. ෂෝට් පොසිෂන් එකට එන්ට්‍රි එකක් ගන්න. ඉතින් ඒකින්ද ගොඩක් අවධානයෙන් ඉන්න සිටුේෂන් එකත් එක්ක කොයි විදිහටද යන්නේ කියන එක. මේකෙදි මම ඔයගලන්ට පොඩ්ඩක් ටිකක් වැදගත්ම කරුණක් තියෙනවා මේක අපි කතා කර යුතුයි. ඒ ගැන මම පොඩ්ඩක් කතා කරමු. අපි එතන චුට්ටක් ඒ ගැන බලමු. මේක මම යන්නම් ඩේලි chart එකට පොඩ්ඩක්. ඩේලි chart එකට ගියහන් පස්සේ අපිට කලින් අවස්ථාවක් සම්බන්ධයෙන් තමයි මම කතා කරන්න ඇත්තටම අවශ්‍ය වෙන්නේ. මෙන්න මේ අවස්ථාව. ඒ කියන්නේ ඊට කලින් ඇත්තටම මාකට් එකේ වෙච්ච ඩම්ප් එක. ඒ ඩම්ප් එක වෙලාවේදී ඇත්තට මාකට් එකේ මේ විදිහටම නිකන් ෆ්‍රැක්ටල් එක ස්වභාවයක් මේක අපිට දකින්න පුළුවන්. ඒක ඇත්තට මොකද ඒක බ්‍රේක් අවුට් එකක් වෙලා නැවත වරක් ඒක ෆේක් අවුට් එකක් විදිහට උඩට ගිහිල්ලා ඒ ටිකත් අරගෙන නැවත වරක් මාකට් එකේ ට්‍රෙන්ඩ් එකකට මූව් වෙලා තියෙන. ඉතින් ඇත්තටම ගත්තොත් අපිට දැනුත් පේන්නේ ඒ වගේ දෙයක ස්වභාවයක් තමයි අපිට පේන්න හැකියාවක් හම්බ වෙන්නේ. ඉතින් ඒක පොඩ්ඩක් අවධානය දිය යුතු කරුණක් විදිහට මට පේනවා. ඉතින් ඒක හින්දා අපි චුට්ටක් බලමු. එහෙම වුණොත් එහෙම මාකට් එක ඇත්තටම ටිකක් අපිට එහෙම වුණොත් අපිට මේ වීක් එක ආසන්නයේ නැවත වරක් මාකට් එකේ එීමේ සම්භාවිතාවයක් තියෙනවා. නැවත වරක් මේ ට්‍රෙන්ඩ් ලයින් එක ඇතුළට මාකට් එක ආවොත්. ඉතින් අපි මේක මම පෙන්නනවා ඔයගලන්ට ෆ්‍රැක්ටල් එකකින්ම අපිට බලන්න පුළුවන් මෙන්න මෙතන කරෙක්ෂන් එකත් එක්කම අපි ගමු බලන්න. ඒ කරෙක්ෂන් එකත් එක්ක ගත්තොත් එහෙම අප් මූව්මන්ට් එක අපිට මෙතනට එනකල් අපි මාකට් එකේ බලාපොරොත්තු කරනවා. අපි බලන්න පුළුවන් නම් ඔයගලන්ට බලන්න පුළුවන් මේ ෆ්‍රැක්ටල් එක ගත්තොත් එහෙම ඇත්තටම ආසන්න ඒ හා සමානව තමයි මේ සිද්ධාන්තය සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඒකින්ද ඒක පොඩ්ඩක් සැලකිල්ලක් දක්වන්න සිදු වෙනවා අපිට අනිවාර්යෙන්ම. මොකද මාකට් එකේ තියෙන කන්ඩිෂන් එකත් එක්ක මේ සිදුවෙන දේත් එක්ක ඇත්තටම මේක ෆ්‍රැක්ටල් එකක් ආසන්නව තියෙන සිදුවීමක්. ඉතින් අපිට පේනවා මේකේ මේ විදිහටම ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් අවුට් එකක් වෙලා නැවත වරක් ඇවිල්ලා මේ අප් මූව්මන්ට් එකකට ගිහිල්ලා තමයි මාකට් එකේ යම් කරෙක්ෂන් එකක් සිද්ධ වෙලා තියෙන්නේ. ඒක
අපිට බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යයෙන් මෙන්න මේ zone එක නැවත වරක් ටච් වෙන්න සම්භාවිතාවයක් තියෙනවා ඒකේ ලෝ එක. ඉතින් ඒ දෙපාරක් ඒක ටච් වෙලා තමයි මාකට් එකේ අප් මූව්මන්ට් එකකට යන්නේ මාකට් එක. ඉතින් අපිට බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා මෙතන ඒ හා සමාන සිදුවීමක් මෙතනත් වෙලා තියෙනවා. ඒකින්ද මේක අපිට ෆලෝ කරන්න පුළුවන් සිම්පලි ෆලෝ කරන්න පුළුවන් සිටුවේෂන් එක තමයි මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක්අවුට් එකක් වෙන එක. ඉතින් ඒ ට්‍රෙන්ඩ් ලයින් එක ඇතුළට නැවත වරක් මාකට් එක ආවොත් අපිට බලාපොරොත්තු මේක මේ ආසා විදිහටම සිදුවීම සිද්ධ වෙන්න පුළුවන් කියන එක අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. එහෙම වුණොත් අවදානයෙන් ඉන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකෙන් පල්ලෙහාට ආවොත් මාකට් එක ගොඩක් දුරට මේ වීක් එක ටච් කරන්න තියෙන සම්භාවිතාව වැඩි. නමුත් ඔතනින් අපිට ඊළඟට තියෙන ගැටලුකාරී ස්වභාවය තමයි අපි මේ ඇඳගත්තු ට්‍රෙන්ඩ් ලයින් එක. මේන් ට්‍රෙන්ඩ් ලයින් එක ඒක තමයි ඊට පස්සේ අපිට තියෙන ක්‍රිටිකල් සිටුේෂන් එකකට තියෙන. මොකද අපි මේ ට්‍රෙන්ඩ් ලයින් එක ඇතුළට මාකට් එක ආවොත් මේක බ්‍රේක් අවුට් කරගන්න එක ගොඩක් ඉම්පෝටන්ට් වෙනවා. ඉතින් එහෙම වුණොත් අර අපි බලාපොරොත්තු වෙන විදිහට මාකට් එක මේ සෝන් එකකින් නැවත වරක් උඩට අප් මූව්මන්ට් එකකට යන්න සම්භාවිතාවයක් තියෙනවා. ඉතින් ටිකක් මේ ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් අවුට් එකක් වෙලා පල්ලෙහාට එන එක ටිකක් ක්‍රිටිකල්. ඉතින් ඒක ගැන අවධානය යොමු කරන්න. ඉතින් ඒක හින්දා අපි මේ ෆ්‍රැක්ටල් එක ගැන ඔයගොල්ලෝ අවධානයෙන් ඉන්න පොඩ්ඩක් මොනොත් එහෙම අපිට නැවත වරක් අපි අර බලාපොරොත්තු වෙච්ච විදිහට මේ වීක් එකේ අවසානයේ දක්වා වගේ නැවත වරක් මාකට් එක පැමිණීමේ සම්භාවිතාවක් තියෙන. එහෙම වුණොත් අපිට මෙන්න මේ වගේ සෝන් එකක් ගැන මේ වගේ සෝන් එකකින් එස්ටැබ්ලිෂ් වෙන්න වෙනවා මාකට් එකේ අප් මූව්මන්ට් එක. බලන්න මේ හයි එක ගැන අවධානය යොමු කරලා ඉවරලා මේ සෝන් එක ගැන වගේ සෝන් එකකින් අප් මූව්මන්ට් එකක් ගන්න. ඉතින් බලාපොරොත්තු වෙන්න අපි සිටුේෂන්ස් දෙකම බලාපොරොත්තුෙන් ඉමු මාකට් එකේ කන්ඩිෂන් එකත් එක කොහොමද වෙයි කියන එක. ඉතින් දැනට මම කිව්වේ ඒකයි ට්‍රේඩ් එකකට එන්ට්‍රීස් ගන්න නම් සේෆ් විදිහට ගන්න නම් මේ සෝන් එක බ්‍රේක් අවුට් එකක් කරන එක ඉම්පෝටන්ට්. ඉතින් ඊයේ දවසේත් අපිට පේනවා ඒක සිද්ධුනේ නැහැ. නමුත් අද දවසේ හෝ අපිට මේ දවස් කිහිපය ඇතුළත මේ සෝන් එක බ්‍රේක් අවුට් එකක් කරගන්න පුළුවන් වුණොත් මේ මාකට් එක හොඳ කන්ඩිෂන් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එහෙම ගොඩක් දුරට මාකට් එක නැවත වරක් අර පල්ලෙහා සෝන් වලට එීමේ සම්භාවිතාවය තියෙනවා. අනිත් කාරණා තමයි අපි පොඩ්ඩක් කතා කර යුතු දෙයක් තමයි අතරම අනිත් සිටුේෂන් එක මෙන්න මේ MT ජොක්ස් කියන එකේ නඩුව සම්බන්ධයෙන්. ඉතින් මම ඒක ගැන කතා කරොත් එහෙම ඔයගලන්ට ඔයගොල්ලෝ දන්නවා ඒකේ පේමන්ට් සම්බන්ධව දැන් next year එකේ මේ තියෙන නිවුස් එකක් තමයි ලේටස්ට් විදියට මම දැක්ක එකක්. මේක අන්තිමට තිබ්බ එක මේ payment for 9 billion bitcoin settlement for MT gox collapse full 13 months report says. මේගොල්ලෝ ගොඩක් වෙලාට ඇත්තටම මේගොල්ලන්ගේ අර තිබ්බ මේගොල්ලන්ගේ සිස්ටම් එක හැක් කරලා ඒකෙන් ගත්ත බිට්කොයින්ස් වල රිටර්න් එක ඒගොල්ලෝ ක්ලයන්ට්ස්ලාට දෙන්න ඕනේ. ඉතින් ඒක නඩුව ෆයිනලයිස් වුණා ගිය නොවැම්බර් මාසේ. ඉතින් ඇත්තටම ගත්තොත් මේකේ one asset manager expect payment to begin in the first or second quarter of 2022. ඒතකොට ඇත්තටම මේ 2022 first or second quarters වලදී මේක settlement plan එක පටන් ගන්න ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. ඇත්තටම මේකෙදී 9 බිලියන් තමයි ක්ලයන්ට්ස්ලාට දෙන්න අවශ්‍ය තියෙන්නේ ඒගොල්ලෝ. ඉතින් ආසන්නව ඉතින් මේකෙදී ඒගොල්ලෝ කියන 20 23 වගේ වෙනකල් මේක දික් කරලා තමයි ට්‍රේඩින්ග්ස් වලදී කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේක එකපාරට මොකද මාකට් එකට මුදා හැරියොත් එහෙම අපිට ලොකු රිස්ක් එකක් තියෙනවා. ඇත්තටම මොකද මේ 2014 කියලා කියන්නේ මාකට් එකේ ප්‍රයිස් එක ඩොලර් 600ක වගේ තිබ්බ සිටුේෂන් එකක්. ඩොලර් 600ක තියෙන කොයින් එකක් ඒ දවස්වල ඉන්ස්ටෝල් කරපු කෙනෙක්ට නැවත වරක් ඕක හම්බ වෙනකොට තියෙන සම්භාවිතාවය තමයි ගොඩක් වෙලාවට මාකට් එකේ දැන් 40000 50000 සෝන් එක තියෙනවා. ඒක යාට ගොඩක් ලොකු ගෝල්ඩන් ඔපචුනිටි එකක් යාට හම්බ වෙන ක්ලයන්ට් කෙනෙක්ට. ඉතින් එයා ඒක අනිවාර්යයෙන්ම සෙල් කිරීමේ සම්භාවිතාවය යම් තාක් දුරකට තියෙනවා. ඉතින් ඒකින්ද අපිට ඒක පොඩ්ඩක් කන්සර්න් කරන්න වෙනවා. මොකද එකපාරට මේ වගේ දෙයක් ආවොත් එimhe ඇත්තටම 2022 අවුරුද්ද වගේ වෙනකොට ඒක රිලීස් වෙන පටන් ගන්නකොට මාකට් එකෙන් ගොඩක් සෙලින් ප්‍රෙෂර් එකක් එන්න සම්භාවිතාවයක් තියෙනවා අපිට එතන සිටුේෂන් එකත් එක්ක. ඉතින් ඒකින්ද ඒ ගැන අවධානය යොමු කරන්න මේ ඔයගලන්ට මේ දේවල් විස්තර හොයාගන්න පුළුවන් විකිපීඩියා එකට ගියොත් මේ MT ජොක්ස් කියන්නේ මොකද්ද කියන එක. ඇත්තටම මේක ජපාන් කම්පැනි එකක්. මේගොල්ලන් මැජික් කාඩ්ස් වලින් තමයි දවස්වල ට්‍රේඩින් කරේ. ඇත්තම ගත්තොත් මේ 2014 වෙනකොට මේක තමයි ලංකාවේ ලෝකෙ තිබ්බ හයස්ම ගොඩක් එක්ස්චේන්ජ් එක බිට්කොයින් එක්ස්චේන්ජ් එක ක්‍රිප්ටෝකරන්සි එක්ස්චේන්ජ් එක තිබ්බ නම්බර් 1 වගේ ලීඩින් තිබ්බ කම්පැනි එකක්. ඉතින් ඒගොල්ලන්ගේ මේ වෙච්ච සිටුේෂන් එකත් එක තමයි මේ වගේ දෙයකට මුහුණ දෙන්න සිද්ධ වුණේ මාකට් එකේ. ඉතින් ඔය ගැන අවධානය යොමු කරන්න. ඉතින් එහෙම වුණොත් එහෙම පොඩ්ඩක් අපිට
කියන්න බෑ මාකට් එක කොයි පැත්තකට මූව් වෙයිද කියන එක. මොකද එකපාරට ඔය වගේ දෙයක් ආවම සෙලින් ප්‍රෙෂර් එකක් මාකට් එකට ලොකුට එන්න පුළුවන්. ඉතින් මම කන්සර්න් කරන එක දෙයක් තමයි ඇත්තටම මාකට් එක ඒ වගේ සිටුේෂන් එකක් තියේදී ඇත්තටම මේක අපි දන්නවා. එතකොට මොකද මාකට් එක මේ වගේ සිටුේෂන් එක තිබුණොත් අපි අනිවාර්යෙන් දන්නවා මාකට් එකට ඔය වගේ පැත්තකට ආවොත් එහෙම කොයින් එක අනිවාර්යයෙන්ම සෙලින් ප්‍රෙෂර් එකක් එන්න පුළුවන්. ඉතින් ඕක වළක්වන්න පුළුවන් එක සිටුේෂන් එකක් මම දකින්නේ ඕකේ කොයින්ස් මාකට් එකට එන්න හදනකොට මාකට් එකේ ප්‍රයිස් ඇක්ෂන් එක ගොඩක් ඩවුන් වෙලා තිබුණා. සාමාන්‍ය අපි බලාපොරොත්තු වෙන විදිහට ඔය 20000 30000 වගේ සෝන් එක මාකට් එකේ තිබුණොත් ගොඩක් වෙලාට ඒකට එන සෙලින් ප්‍රෙෂර් එක යම් තාක් දුරකට හෝල්ඩ් වෙන්න පුළුවන්. මොකද එතකොට අපි දන්නා මේකේ හොඳ වැලියු එකක් තියෙනවා මාකට් එකේ අප් මූව්. ඒ කියන්නේ 60000 50000 60000 සෝන් එකට මාකට් එකේ යන්න පුළුවන් කොයින් එකක් කියන එක දැක්කහම පස්සේ ඒගොල්ලෝ 20000 දී සෙල් කරන්න පෙළඹෙන ප්‍රවණතාවය යම් තාක් දුරකට අඩු වෙන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ මේක උඩට ආවම පස්සේ මාකට් එකේ අප් මූව්මන්ට් එකක් ආවම පස්සේ සෙල් කරන්න හින්දා හෝල්ඩ් කරන් ඉන්න පුළුවන්. මාකට් එක 20000 වගේ සෝන් එක තිබුණා. හැබැයි මාකට් එක මේ සිටුේෂන් එක වෙනකොට 50000 60000 70000 වගේ තිබුණොත් අනිවාර්යෙන් මේගොල්ලෝ ගොඩක් දුරට එතනදී එන සෙලින් ප්‍රෙෂර් එක වැඩි. ඒකින්ද අපි මේ සයිකොලොජි එක තේරුම් අරගෙන ගොඩක් දුරට මාකට් එක ඒ සෙටල්මන්ට් එක එන කාලෙට මාකට් එක යම් අප් ඩවුන් මූව්මන්ට් එක තියන්න පුළුවන් සම්භාවිතාවයක් මට තියෙන විදිහට මට හැඟෙන විදිහට තියෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද අනිවාර්ය මොකද ඒකෙන් තමයි අපිට මේක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. වෙන කිසිම සිටුේෂන් එකක් නැහැ ඒගොල්ලන්ගේ සෙලින් එක කන්ට්‍රෝල් කරන්න වෙන ඔප්ෂන් එකක් නැහැ. මොකද ඕනම කෙනෙක්ට ඒක හම්බුනාන් පස්සේ ඒක සෙල් කරන්න පෙළඹෙනවා. මොකද ලොකු ඔපචුනිටි එකක් ඒගොල්ලන්ට එතනින් හම්බ වෙන නිසා. ඉතින් ඒ ගැන අවධානය යොමු කරන්න අපිට කොයි වගේ සිටුේෂන් එක ෆේස් කරන්න වෙයිද කියන එක. ඉතින් අද මේ දවස් කිහිපය ගැන ටිකක් අවධානයෙන් ඉන්න. මම ඊයේ කතා කරා වගේ ට්‍රේඩින් සම්බන්ධයෙන් ට්‍රේඩ් කරනවට වඩා ඔයගොල්ලෝ පොඩ්ඩක් ප්ලෑන් කරන්න මේ දවස් ටික කොහොමද අපි ඉස්සරහට නෙක්ස්ට් එකේ මූව්මන්ට් එකට යන්නේ කියන එක. මොකද මේ දවස්වල ඉන්න රීටේල් ට්‍රේඩර්ස්ලා විතරයි මාකට් එකේ වේස්ලා ගොඩක් වෙලාට හරි අඩුයි. ඉතින් ඒගොල්ලෝ උනත් නෙක්ස්ට් එකේ තමයි එන්නේ. ඉතින් ඒගොල්ලෝ දැන්ට ප්ලෑනින් යන්නේ. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ ප්ලෑන් කරන්න පටන් ගන්න. මේ දවස්වල ලොකුවට ලෙවරේජ් දාලා ලොකු පොසිෂන්ස් ඕපන් කරගෙන තමන් ලික්විඩේට් කරගන්න එපා. මොකද ඒකෙන් වෙන්නේ ළම නෙක්ස්ට් එකේ ඔයගොල්ලන්ට හොඳ ගමනක් යන්න තියෙන පෝර්ට්ෆෝලියෝ එක අඩු වෙන එක විතරයි වෙන්නේ. ඉතින් ඒකින්ද ඒ ගැන අවධානය යොමු කරගෙන රිස්ක් එකත් එක්ක රිස්ක් එක මැනේජ් කරගෙන ට්‍රේඩ් කරන්න කියලා මම ඉල්ලනවා. ඉතින් එහෙනම් ඔයගලන්ට සුබ දවසක්. ඔය ගැන අවධානයෙන් අපි ඉමු. ඒ ටික තමයි මට කතා කරන්න අවශ්‍ය වුණේ. එහෙනම් ඔක්කොටම ජය වේවා. thank you.